ආයුබෝවන් ඔන්න ඔගොල්ලන්ගේ නිවහනට මං වෙන්ද වගේම සුපුරුදු ලෙස අලුත් ආහාරයක් අරගෙන ආවා. මම හැමදාම හිතන්නේ අපේ දේශීය දේවල් වලින් ඕගොල්ලන්ට ඉක්මනින්ම හදාගන්න පුළුවන් රසවත් ආහාරයක් සකසන හැටි කියලා දෙන්නයි. අද මම අරගෙන ආවේ ඔයගොල්ලන්ට වෙනස් විදිහේ ආහාරයක් අපේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් ලේසියෙන්ම හදාගන්න පුළුවන් ආහාරයක්. මොකද්ද කියලා එහෙනම් අපි බලමුද? අද මම හදන්න ඉන්නේ green rice එකක්. අපේ දේවල් වලින් කරපිංචා වැඩිපුර දාලා රසට රසකාරක නොදා හදන රසවත් ආහාරයක්. අපි එහෙනම් බලමු කොහොමද මේ ආහාරය සකසන්නේ කියලා. මම ප්‍රධාන වශයෙන්ම අරගෙන තියෙනවා බාස්මති සහල් මෙතන ග්‍රෑම් 25ක් විතර තියෙනවා. ලොකු ඉස්සෝ ටිකක් ලොකු සයිස් ඉස්සෝ ග්‍රෑම් 150ක් විතර මෙතන තියෙනවා. green peas ග්‍රෑම් 100ක් විතර. මෙතන තියෙනවා කරපිංච ටිකක් වැඩිපුර ඕනේ මේ බත් එකට. ඒත් එක්කම බටර් යෝගට් එකක්, ගම්බිරිස් කුඩු, මිරිස් කුඩු, පහේ කුඩු, ලුණු රස පදමානුව, ඒ වගේම ලොකු ලුණු, රතු ලුණු, ඉඟුරු සුදු ලුණු තලාගෙන, මිංචි කොළ, සෝයා සෝස්, වර්ණකාරක ඕනේ කොළ වර්ණයෙන් අරන් තියෙනවා වතුර අවශ්‍ය ප්‍රමාණයට. මේ ටික තමයි අවශ්‍ය වන්නේ. ප්‍රථමයෙන්ම අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. පළමුවෙන්ම අපිට මිශ්‍රණයක් තියෙනවා සකස ගන්න. හරිම පහසුයි. අපි පළමුවෙන්ම මේකට කරපිංචා මංකුවා චුට්ටක් යහමින් දානවා කියලා. කරපිංචා ටිකක් වැඩිපුර දාමු. ඒත් එක්කම සුදු ලුණු බික් 3ක් විතර දැම්මා. රතු ලුණු කුඩා ප්‍රමාණයව 4ක් විතර දැම්මා. ඒත් එක්කම මම යෝගට් එකක් දාගන්නවා. ලුණු ඔයගොල්ලන්ගේ රස අනුව ලුණු දාගන්න පුළුවන්. මේ මිශ්‍රණය හොඳට අඹර ගන්න ඕනේ. හොඳට අඹරගෙන ඊළඟ කොටසට අපි යමු. දැන් ඔන්න මේ බලන්නකො මිශ්‍රණය හොඳට අඹරිලා තියෙනවා. ඔයගලන්ට වෙනම ඕනනම් කරපිංචා ටික ගලේ අඹරලා යෝගට් එක මිශ්‍ර කරන්න පුළුවන්. රතු ලුණු සුදු ලුණු වෙනම ගලේ අඹරලා ඊට පස්සේ එහෙම කරන්නත් පුළුවන්. නිවසේ බ්ලෙන්ඩර් එකක් තියෙනවා නම් මෙහෙම අඹර ගන්නත් පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ. හොඳයි. දැන් මම මේ අඹරගත්ත ද්‍රාවණය මේ වෙනම භාජනයකට දා ගන්නවා. මේ වගේ මිශ්‍රණයක් තමයි අපිට දකින්න තියෙන්නේ. ඒක දැන් අපි පැත්තකින් තියමු. දැන් අපි ඉස්සෝ ටික අරගමු. මම මේ ඉස්සෝ ටිකට ගම්බිරිස් ටිකක් එකතු කරනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ගේ රස අනුව ලුණු ටිකක් එකතු කර ගන්නත් පුළුවන්. ඒත් එක්කම දෙහි බෑයක් මම එකතු කරනවා හොඳට ඇඹුලට. දැන් මේක හොඳට කලවම් කරගන්න. මේක විනාඩි 5ක් විතර වෙලා තියන්න ඕනේ. හරි අපි දැන් ප්‍රථමයෙන්ම ලිප දල්වමු. හරි දැන් මම හදන්නේ මේ ඉස්සෝ ටිකක් ෆ්‍රයි කරලා ගන්න. බටර් ටික එකතු කරමු. හොඳයි බටර් ටික ඔන්න මගේ දිය වෙලා රත් වුණා. දැන් අපි ඉස්සෝ ටික එකතු කරමු. ඉස්සෝ දැන් විනාඩි 5ක් විතර අපි ලුණු ඇඹුල් අල්ලන්න තිබ්බනේ. දැන් හොඳට අලලා තියෙන්නේ. එතකොට බය වෙන්න දෙයක් නැහැ. රස අල්ලලා තියෙන්නේ. දැන් අපි මේ බටර් වලින් බෙදගමු. ඒක බෙදෙන අතරේ මම මගේ ලුණු ගෙඩිය ටිකක් ලියා ගන්නවා. මම මේ බත් එකට තක්කාලි මුකුත් එකතු කරගන්නේ නැහැ. මොකද යෝගට් වල ඇඹුල් රසය තියෙනවා. එතකොට
තවත් තක්කාලි එහෙම එකතු කරගත්තොත් බත් එක ඇඹුල් රසයක්ම එන හින්දා තමයි මම තක්කාලි එහෙම යොදාගන්නේ නැත්තේ. මම මේ වෙලාවේ ඉස්සු එක් කරනකොට පොතු අයින් කරේ නැහැ. පොතු පිටින්ම තමයි බත් එකට එක් කරන්නේ. ඔයගලන්ට කැමති නම් පොතු ඉස්සන්ගේ පොතු කන්න ආහාරයට ගන්න අකමැති නම් පොතු ඉවත් කරලා වුණත් ඔයගලන්ට යොදා ගන්න පුළුවන්. මේ බත් එකට ඔයගලන්ට ඉස්සෝ වෙනුවට මාළු තලපත් කෙලවල්ල වගේ කොටු කපලා එක් කරන්නත් පුළුවන්. කුකුල් මස් උනත් තම්බලා අරගෙන එකතු කර ගන්න පුළුවන්. තම්බලා ගොරක ටිකක් කහ ටිකක් දාලා හොඳට තම්බලා කොටු කපලා ඉවරලා මේ බත් එකට එකතු කරන්නත් පුළුවන්. ඉස්සෝ වලට අමතරව මාළු එහෙමත් සීසන් කරලා මේ වගේම දෙහි ඇඹුල් ටිකක් අත ගාලා බදින්න නිකම්ම බෙදලා දාන්න එපා. එතකොට කටට හැපෙනකොට ලුණු ඇඹුල් නැති හින්දා රසක් දැනෙන්නේ නැහැ. එතකොට රසවත් වෙන්නේ නැහනේ ආහාරය. ඒ හින්දා අපි හැමතිස්සෙම ඒ ගැනත් වග බලා ගන්න ඕනේ. දැන් මගේ ඉස්සෝ ටිකක් බැදිලා තියෙන්නේ. මම ඒ ටික වෙනම ඉවත් කරනවා. ඉස්සෝ ටික ඉවත් කරගත්තා. දැන් ඉස්සෝ බැදපු තෙල් ටික මම අයින් කරේ නැහැ. ඒ ටිකට මම ලුණු ටික එකතු කරනවා මගේ. ඒත් එක්කම ඉඟුරු සුදු ලුණු ටික එකතු කරනවා. දෙකට හොඳ සුවඳක් එනවා. මම කිසිම රසකාරකයක් යොදාගත්තේ නැහැ. එතකොට මම ග්‍රීන් පීස් ටික ඔන්න දැන් එකතු කරනවා. මම ග්‍රීන් පීස් ඇට වෙළඳ පොලෙන් අරගෙන වතුර වලට ලුණු ටිකක් දාලා හොඳට තම්බගෙන අරගත්තේ. මේ ටිකත් හොඳට බැදෙන්න දෙන්න. ඔයගලන්ට මම පහේ කුඩු ටිකක් තියාගන්නකෝ. පහේ කුඩු ටික එකතු කරගන්න. තේ හැඳි භාගයක් විතර. මිරිස් කුඩු ටිකක් එකතු කරනම් තේ හැඳි කාලකටත් වඩා අඩුවෙන් වගේ තමයි. ලුණු ටිකක් එකතු කරගන්න. ලුණු වැඩි කරගන්න එපා. මම බත් එකටත් ලුණු එකතු කරගෙන තමයි පිසගත්තේ. දැන් හොඳට මේක බැදෙන්න. මිංචි කොළ ටිකකුත් මම ඔන්න දැන් එකතු කරනවා. මම ඒ ටිකත් ඔන්න කලවම් කරා. හරි. දැන් මම අඹරගත්ත මිශ්‍රණය, යෝගට් මිශ්‍රණය මම එකතු කරනවා. හරි. හොඳ සුවඳක් එනවා. කොළ පාට ලස්සන වර්ණයක් තියෙනවා. කරපිංච එහෙම හොඳට එක් කරලා තියෙන්නේ. හොඳට උකු මිශ්‍රණයක් හැදෙන්න ඉඩ දෙන්න. දැන් මම සෝයා සෝස් ටිකක් එකතු කරනවා. තේ හැඳි දෙකක් විතර වගේ වෙන්න එකතු කරන්න. හරි. දැන් හොඳට අර ද්‍රාවණය හින්දීගෙන තෙල් පෑදීගෙන එනවා. දැන් ඔන්න මම බත් ටික එකතු කරනවා. මම කොහොම මෙතන ග්‍රෑම් 250ක් වගේ තමයි තියෙන්නේ බාස්මති. ඒත් එක්කම වැඩගත්ත ඉස්සෝ ටිකත් අපි ළඟට ගමු.
ඒ ටික හොඳට කලවම් වෙන්න දෙන්න. හොඳට දැන් හොඳට ටික ඇට ටික හොඳට කලවම් වෙන්න ඕනේ. දැන් මම දාපු ද්‍රාවණයටත් ලුණු එකතු කරා. බත් එකේ ලුණු තියෙන හින්දා තවත් ලුණු එකතු කරන්න යන්න එපා. හොඳයි. දැන් මම කිව්වා ඔයගලන්ට වර්ණ කොළ වර්ණය තියෙනවා. එකෙන් ටිකක් එකතු කරගත්තා. හොඳයි. දැන් මේ ටික කලවම් කරමු. මගේ green rice එක හරි. දැන් මම මගේ ඉස්සෝ ටික එකතු කරනවා. ඔයගලන්ට ඕන නම් මේ වෙලාවට ලුණු බලලා ලුණු මදි නම් ලුණු එකතු කරගන්නත් පුළුවන්. කරපිංච ටිකත් එකතු කරගමු ඔන්න දැන්. දැන් තමයි මම එකතු කරගත්තේ. එතකොට ලස්සනට කරපිංච ටික පේනවා. ගොඩාක් මැලවිලක් නැති හින්දා. දැන් ඩිප නිවා ගත්තා. බලන්න ලස්සනට තියෙනවා. දැන් අපි මේක ගානිෂ් කරගෙන යමු. හොඳයි. මේ බලන්නකෝ ලස්සනට වර්ණයෙන් තියෙනවා. මේ green rice එක මම ඔයගලන්ට ගෙනාවේ වෙනස්ම රෙසිපි එකකින්. මම ඉදිරියේදී ඔයගලන්ට මේ වගේ අලුත් රෙසිපි ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා ඒ වගේම bell icon click කරලා තියාගන්න. ඉදිරියේදී අලුත් රෙසිපි තුලින් මම ඔයගලන්ගේ හමුවට එනවා. එහෙනම් ගිහින් එන්න. ආයුබෝවන්. Thank you.